ලෝකයේ ඉන්න මාරාන්තිකම පිරිස තමා ඔවුන්. ඔවුන් ඔබගේ රුධිරය උරා බොනවා වගේම මාරාන්තික රෝග පතුරවමින් වසරකට මිලියනයකට ආසන්න මිනිසුන්ට මරණය ළඟා කරන රෝගවාහකයෙක් වෙනවා. ඉතින් ඔව් අපි කතා කරන්න යන්නේ මදුරුවන් ගැන. ඇත්තටම මදුරුවන් මේ කියන තරමට මාරාන්තිකද? සෑම මදුරුවෙක්ම මේ ලෝකයෙන් තුරන් වුණොත් කුමක් නම් වේවිද? එය මිනිසාට වඩා යහපත් වේවිද? තරමක් අසාමාන්‍ය බවක් පෙන්වන දෙයක් වගේ පෙනෙන්නට පුළුවන්. නමුත් මදුරුවන් සැබවින්ම මාරාන්තිකයි. මදුරුවන් කහවුන, ඩෙංගු, බරවා, මැලේරියාව වගේ රෝග ගණනාවක් ව්‍යාප්ත කරනවා. ඒක කරන්නේ ඒ වගේ විශේෂිත වූ රෝගයක් තියෙන අයෙකුට දෂ්ට කරලා ඉන්පසුව ඔවුන් ඔබට දෂ්ට කරනවා නම් ඔබත් එම රෝගියෙකු වීමේ සම්භාවිතාවය වැඩි. ඔවුන්ගේ කේටය ඉන්පසුව ඔබගේ රුධිරය හා මිශ්‍ර වී අදාළ වෛරසය හෝ බැක්ටීරියාව ඔබගේ සිරුර පුරා රැගෙන යනවා. ඔවුන් එසේ රෝගීන් කරන්නේ මිනිසුන් පමණක්ම නෙමෙයි. ලෝකය පුරා සතුන්ටත් ඔවුන්ගේ බලපෑමේ නම් අඩුවක් නැහැ. මදුරුවෙකුගේ එකම එක දෂ්ටයක් ඔබව සදාකාලික රෝගියෙක් කරන්න ප්‍රමාණවත් වෙනවා. ඉතින් අපි කොහොමද මේ මාරාන්තික රෝගවාහකයාගෙන් මිදෙන්නේ? පළමුවෙන්ම අපිට හිතන්න වෙනවා නියත ලෙසට කොපමණ මදුරුවන් ප්‍රමාණයක් මේ ලෝකයේ ඉන්නවාද කියලා. ඇත්ත වශයෙන්ම එය ගණනය කිරීම සිදු කළ නොහැක්කක්. දල වශයෙන් නිගමනය කර තිබෙනවා ඇලස්කාවේ පමණක් එය ට්‍රිලියන 7ක් හෝ ඊට වඩා වැඩි බව. ඔව්, ගෝලීය උණුසුම හේතු කරගෙන වගේම සාගර උණුසුම ඉහළ යාම නිසා ඇලස්කාව වගේ භූමි මදුරුවන්ට ඉතා හොඳ පරිසරයක් නිර්මාණය කර තිබෙනවා. ඉතින් ලෝකය පුරාම මේ විදිහට විහිදිලා ඉන්න මදුරුවන් ප්‍රමාණය කියලා නිම කරන්න බැරි තරම්. ක්‍රම ගණනාවක් තියෙනවා අපිට මදුරුවන්ගෙන් මිදෙන්න ඕනේ නම්. වවුලන් කියන්නේ මදුරුවන් ආහාරයට ගන්න ප්‍රධාන සත්ව විශේෂයක්. ඔවුන් පැයකට මදුරුවන් 600ක් පමණ ආහාරයට ගන්නවා. ඉතින් අපිට වවුලන් ප්‍රමාණවත් තරමට ඉන්නවා නම් සිද්ධාන්තයක් විදිහට ගත්තම අපිට මේ මදුරුවන්ගෙන් මිදෙන්න පුළුවන්. නමුත් ඊට පස්සේ අපි කොහොමද බිලියන ගණනක් වුණු වවුලන්ගෙන් මිදෙන්නේ? ඉතින් ඒක හොඳම විසඳුම නම් වෙන්න බෑ. අපි අවබෝධ කරගන්න ඕනි තවත් දෙයක් තමයි මදුරුවන් කොහොමද ඔවුන්ගේ ප්‍රජනන ක්‍රියාවලිය සිදු කරන්නේ කියලා. ඔබ සිතනවාද මදුරුවන් අපිට දෂ්ට කරන්නේ මිනිසාගේ රස හොඳ නිසා හෝ ඔවුන්ට කුසගිනි නිසා බව? නමුත් තමන්ගේ පෝෂණයට වඩා ඇත්ත වශයෙන්ම ඔවුන් ඒ සිදු කරන්නේ මදුරු වෙනුවෙන්. ඉතින් අපි අපේ සියලුම රුධිරය ඉවත් කරගන්නවා නම් පොඩ්ඩක් ඉන්න නැහැ. ඒක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් මේ ක්‍රමවේද හැරුණම අපිට අවශ්‍ය වෙනවා මේන් කෙසේ හෝ මිදෙන්න. ජානමය වශයෙන් දියුණු කළ පුරුෂ මදුරුවන් වඳභාවයෙන් යුතුව නිර්මාණය කරන්න පුළුවන්. එය දශක කිහිපයක් ගත වෙන දෙයක් වුණත් ප්‍රමාණවත් තරම් ජානමය වශයෙන් දියුණු කළ මදුරුවන් සිටීමෙන් මෙය මුලිනු පුටා දමන්න පුළුවන් වෙනවා. ඉතින් ඊළඟට කුමක් නම් සිද්ධ වෙයිද? මිලියන ගණනක් මිනිසුන් වසරක් පාසා නිකරුණේ මිය නොයනු ඇති. එලිමහනේ සිත්සේ නිදහසේ ගැවසෙන්න අපිට ඉඩ ලැබේවි. ඒ විතරක් නෙමෙයි. සතුන්ද මේ මාරාන්තික සත්වයාගෙන් ආරක්ෂා වේවි. ඉතින් නරක යමක් විශේෂයෙන් සුදු නොවේවි මදුරුවන් තුරන් වූවායින්.
ආහාර දාමයට මදුරුවන් නැතිවීම ප්‍රශ්නයක් නොවේවිද? හොඳයි. වවුලන්, ගෙම්බන් වගේ සතුන් ගණනාවක් ඔවුන්ගේ ආහාරයක් විදිහට මදුරුවන් භාවිතා කරනවා. නමුත් මදුරුවන් නැති වූවා කියා එයට විශාල බලපෑමක් නම් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් මේ මොහොතේදීත් සම්පූර්ණ මදුරු විශේෂයෙන් මුලිනුපුටා දැමීම සුදුසුද? අප සිහියේ තබාගත යුතු කරුණ නම් දහස් ගණන් මදුරු විශේෂ මේ ලෝකය පුරා විහිදිලා ඉන්නවා. නමුත් හඳුනාගෙන ඇති මදුරු විශේෂ 6ක් පමණයි මේ මාරාන්තික රෝගවලට හේතුකාරක වෙන්නේ. ඒ විතරක් නෙමෙයි. ඇතමුන් කියනවා මදුරුවන් ඇමසන් වනය ආරක්ෂා කරන නිල නොලත් ආරක්ෂකයින් පිරිසක් බව. ඒ මොකද කියනවා නම් ඔවුන් විශාල බාධාවක් වෙලා තියෙනවා වන විනාශය සිදු කරන අයට. ඒ වගේම ජනගහනය ඉක්මනින් ඉහළ යාමත් සමග එය නියමිත ප්‍රමාණයට පවත්වා ගන්නට මිනිසුන්ටම උපකාර කිරීමක් මදුරුවන් සිදු කරන බව ඇතමුන් කියනවා. මානුෂීය වශයෙන් අසාධාරණ කතාවක් වුණත් මිනිසුන්ගේම ක්‍රියාකාරකම් නිසා පරිසරය සිදු කරන්නේ සිදු කළ යුතුම දේ බව අප සිහියේ තබා ගැනීමත් වැදගත් වෙනවා. ඉතින් ඔයා ඉදිරියටත් මේ වගේ අලුත් දේවල් දැනගන්න කැමති නම් අපිව ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරන්න.